පහුගිය දවසක ගෙදර හිටියේ, ඉතින් කරන්න දෙයක්වත් නෑ. මම මගේ නෝනත් එක්ක ගියා ගඟ දිගේ පොඩි සවාරියක්. උදේ පාන්දරම ගියා ඉතින්. ගිහිල්ලා මාළු ඉඳී කියලා හිතුවෙත් නෑ. ට්‍රයි කරා මේ කෑවා ඉතින් මාළු ටිකක්. මාළු 4 දෙනෙක් අහු වුණා අපි ආ වෙන්න. හොඳ හොද්දක් අල්ලගත්තා. වතුරත් පොඩ්ඩක් අඩුයි, මාළු ඉතින් හොරයි වතුර අඩු වුණාට පස්සේ. යන්තම් තමයි වතුර බැස්සේ. කොහොම හරි මාළු ටිකක් අල්ලගත්තා. එහෙනම් ජය වේවා. අන්තිම වීඩියෝ කෑල්ල බලන්නකෝ, ඒකේ විස්තරේ තියෙනවා. ඉතින් මේ ආවා වැඩි වෙලාවක් ගියේ නෑ. පැයක් විතර ගියා. 4 දෙනෙක් අල්ලගත්තා නිවාඩු දවසේ. ඉතින් නේ දැන් යන්න හැදුවේ. ඉතින් දල්ලු තමයි අහුවුනේ. ඉතින් දල්ලු අපි try කරන්නේ ඉතින් මේ ලුව්වා දාලානේ. ලුව්ව වලට දල්ලු තමයි ඉතින් ගහන්නේ. 4 දෙනා හොඳටම ඇති. එහෙනම් ජය වේවා.